අපි වඩාත් පුළුල් සඳහනයකින් මෙවර ඉදිරිපත් වෙනවා. පහුගිය වතාවේ ගෑස් සිලින්ඩරයට ඡන්දෙ දුන්න පැරණි එක්සත් ජාතික පාක්ෂිකයෝ විශාල පිරිසක්, මම හිතන්නේ මිලියන එකට ආසන්න පිරිසක් අපිත් සමග අත්වල බැඳ ගන්නවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාදාමයේ අනුව පාර්ලිමේන්තුවේ බලය අපි ගන්නවා. අපිට විපක්ෂයේ නායකත්වයේද ආණ්ඩුවේ නායකත්වය ගන්න එකද කියන එකට වඩා වැදගත් වෙන්නේ මේ රටේ ජනතාව ඉතාමත්ම හොඳ දේශපාලන විඥානයක් තියෙන බිම හඳුනන දේශපාලඥයින් තමයි ඉල්ලන්නේ. අපි කියන්නේ අපි කණ්ඩායමක් හැටියට එකට එකතු වෙලා රට යම් ගොඩේමට දායකත්වයක් දෙන එක තමයි අපේ වගකීම. වාසි වෙලාවට නායකත්වය දෙන හොඳ තරම් මිනිස්සු ඉන්නවා. කඳුරට අසීරු අවස්ථාවේදී නායකත්වය දෙන එක තමයි අපේ වගකීම. ඉතින් මම හිතන අපේ නායකත්වයේ දුන්නා අපි කඳුර ආරක්ෂා කරා. අද ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණ වගේ වමේ දේශපාලනය කරන අයට පක්ෂයක් තියෙනවා. සමේ මැතිවරණ ඉදිරිපත් වෙන්න අවශ්‍ය යාන්ත්‍රණයක් තියෙනවා. ඒ අයට අවශ්‍ය නම් අපේ පක්ෂයත් දෙක එකතු වෙන්න පුළුවන්. අපි පක්ෂයක් විදියට පුද්ගලයෝ වෙන් වෙන් වශයෙන් හඳුනගෙන නැහැ. නෑ, රනිල් විකුණ මහත්මයා අලියට කැමති තමන්ගේ පක්ෂයනේ. නමුත් එතුමට වගකීමක් තියෙනවා මේ සියලු පක්ෂ එකරාශි කරගෙන යන්න. ඒ වගකීම කියන කාරණේදී එතුමා කියන්නේ පොදු සංකේතයක් ඕන කියන එක. ඒකට තමයි එකඟ ගත්තේ. කලින් ලැබුණු ඡන්දානුව ආසන 38ක් වගේ ප්‍රමාණයක් ලැබෙන්න ඕන. ඉතින් ඒක වැඩි කරගන්න එක තමයි අපේ ඉලක්කය වෙන්නේ. ඔබ එකතු වෙලා හෝ ශක්තිමත් විපක්ෂයක් හදන්න උත්සාහ කරන්න. අපි ශක්තිමත් ආණ්ඩුව හදන ගමන ආරම්භ කරලා තියෙනවා. ඒ නිසා ඔබ හදන ශක්තිමත් විපක්ෂය අපේ ශක්තිමත් ආණ්ඩුවට කිසියම් අභියෝගයක් නොනවා කියන කාරණය අපි අවබෝධ කරලා දෙන්න ඕනේ. අපි රටේ ජනතාවට කියනවා ඔබ මෙතෙක් කල් හදපු ආණ්ඩුත් විපක්ෂත් එකට එකතු වෙලා රට බංකොලොත් කරා. ඒ නිසා මෙවර ඔබ හදන ආණ්ඩුව රට ගොඩනගන ආණ්ඩුවක්,